Aibong all hamdinatama. Welcome back to my channel. So today I would like to share with you how to make a very simple blouse. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට මේ පේන blouse එක තමයි අද මම කියලා දෙන්නේ. ඉතින් ඕනම කෙනෙකුට මම මේ කියලා දෙන විදිහට ඔයාලට ලෙහෙසියෙන්ම මහගන්න පුළුවන්. පතුරමක් අවශ්‍ය නැහැ. ඉතින් පතුරමක් රහිතව ඔයාලට පුළුවන් මූලික පතුරම ආශ්‍රයෙන් උනත් රෙද්ද මත තියලා මේ blouse එක ලස්සන නිර්මාණය කරගන්න. ඉතින් අපි බලමු කොහොමද අපි ඉදිරිපත් සඳහා පතුරම හදාගන්නේ කියලා. ඉතින් මම කොලයකින් තමයි කියලා දෙන්නේ. ඉතින් මම මේ විදිහට රේඛාවක් ඇඳ ගන්නවා. තිරස් අතර රේඛාවකුයි සිරස් අතර රේඛාවකුයි පුරුදු පරිදි මම ඇඳ ගන්නවා. ඉතින් අපි සෙන්ටර් ෆ්‍රන්ට් තමයි මුලින් අඳින්නේ. ඊට පස්සේ මගේ උරහිස පල්ල 12යි. මම ඒකට මගේ උරහිස ස්ලොප් එක විදිහට 1.2ක් ලකුණු කරගන්නවා. ඒ වගේම මගේ මූලික කර ගැඹුර සඳහා අඟල් 3කුත් මූලික අත්කල දක්වා උසට මම අඟල් 7ක් ගන්නවා. පුරුල සඳහා එකකුත් එකතු කරලා ඒ වගේම පපුඳුර දක්වා උස අඟල් 10යි. මම මෙතන නැරෝ ඉන්නට තමයි මගේ බ්ලවුස් එක නිර්මාණය කරන්නේ. මම අඟල් 13ක් අරන් තියෙන මගේ ඉන සඳහා උසට. ඉතින් මේ හදාගත්ත මිමි ටික අනුව මම මේ විදිහට තිරස් රේඛා ටික මුලින්ම ලකුණු කරගන්නවා. මේ රේඛා මත ඔයාලට පුළුවන් ඊට පස්සේ ඔයාලගේ මිමි ටික ලකුණු කරගන්න. ඉතින් ඔයාලට මුලින් පාඩමකදී මම කියලා දුන්න මූලික පතුරම හදාගන්න විදිහ ඒක අනුසාරයෙන් ඔයාලට පුළුවන් මේ බ්ලවුස් එක විනාඩි 5ක් වැනි විතාම අඩු කාලයකදී නිර්මාණය කරගන්න. ඉතින් මේ උරහිස මුදුන රේඛාවේ මම මුලින්ම ලකුණු කරගන්න මගේ කරපළල. ඉතින් මූලික කරපළල තමයි මම මුලින් ලකුණු කරගන්නේ. ඔයාලට එකවරම රෙද්ද කරනවා නම් ඔයාලගේ මූලික කරපළලට වඩා අඟලක් වැඩි කරලා ලකුණු කරගන්න. මගේ උරහිස පල්ල දෙකට බෙදලා මම මේ උරහිස රේඛාවේ ලකුණු කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් උරහිස මුදුනේ ඉඳලා අඟල් 4ක් හෝ 4මාරක් පමණ පහළට දාලා ඔයාලගේ ඉදිරිපස හරස් මිනිම ලකුණු කරගන්න. ඊට පස්සේ මූලික අත්කට දක්වා උස රේඛාව මත මම පපුව වට එකතු කිරීම අඟල් 2 බෙදීම 4 සංඛ්‍යාව ලකුණු කරගන්නවා. මේ තියෙන පපු මුදුන රේඛාව ඒ පපු මුදුන රේඛාව මතත් මම ලකුණු කරගත්තේ මගේ පපුව වට එකතු කිරීම අඟල් 2 බෙදීම 4 කියන සංඛ්‍යාව. ඉතින් මේ තියෙන මගේ ඉන උස මේ රේඛාව මත මම ලකුණු කරගන්නවා. මගේ ඉන වට එකතු කිරීම අඟල් 2 බුරුල සඳහා ඊට පස්සේ 4ට බෙදලා මම ඩාට් අගයක් විදිහට අඟලක් දෙනවා. හැබැයි ඩාට් අගය මම මහන්නේ නැහැ. මොකද මෙතන අපි පොඩි කෝට් එකක් දාලා රැලි කරගෙන තියෙනවා. එතකොට ඔයාලට ඩාට් එක මහන්න අවශ්‍ය නැහැ. ඒක ඒ විදිහටම තියාගන්න පුළුවන්. මෙතනදී මම මගේ බ්ලවුස් එකේ උස විදිහට අඟල් 19ක් අරන් තියෙනවා. ඒතර උකුලේ උස සඳහා ඒ ගාන ඔයාලා ලකුණු කළා ඒ රේඛාව මත ඔයාලට පුළුවන් ඔයාලගේ බ්ලවුස් එකේ උස ලකුණු කරගන්න. ඉතින් මම උකුල වට එකතු කිරීම අඟල් 2 බෙදීම 4 කියන සංඛ්‍යාව තමයි මේ පහළ වාටිය මත ලකුණු කරගෙන තියෙන්නේ උස රේඛාව මත. දැන් මගේ මූලික පතුරම නිර්මාණය කරලා ඉවරයි. ඊට පස්සේ මම ඔයාලට මෙතනදී කිව්වා මම ඩාට් දාන්නේ නැහැ ඉන්නටවත් අංශයටවත්. දැන් මෙතනින් මම මගේ උරහිසින් අඟල් භාගයක් අඩු කරගත්තා. ඊට පස්සේ කරපළලින් මම තව අඟලක් වැඩි කරගන්නවා. මේ පැටර්න් එකට අනුව තමයි අපි මෝස්තරය ගොඩනගා ගන්නේ. ඊට පස්සේ ඉදිරිපස කර ගැඹුර සඳහා මම අඟල් 6ක් ගන්නවා. ඉතින් V60 කරක් තමයි මේ බ්ලවුස් එකට අනුව තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ওই බ්ලවුස් එකේ පොඩි පටියක් ගිහින් තියෙනවා උඩින්. ඒ වගේම අපි කෝට් එකක් ඇතුලෙන් දාගෙන තියෙනවා. ඉතින් ඔයාලා ලකුණු කරගත්ත ඉනේ ඉඳලා අඟල් භාගයක් ඉහළටත් අඟල් භාගයක් පහළටත් හිටින්න තමයි ඔයාලා මේ කෝට් එක අල්ල ගන්න ඕනේ. ඒ වගේම ඔයාලගේ පෙර මැද සිට අඟලක් පමණ මේ විදිහට මාක් කරලා එතනින් නවත්තන්න ඕනේ. එතකොට ඔයාලා මේ අඟල් භාගයේ මේ පොඩි පටිය මහ ගන්න නම් ඔයාලා අඟල් 1මාරක් පළලට පටියක් අරගෙන අඟල් භාගේ දෙපැත්තට හොඳින් නමලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ඉදිරිපසට පමණක් මේක මහ ගන්න. එතකොට ඔයාලට පොඩි කෝට් එකක් මහ ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම පාවිච්චි කරපු මිමි ගණන්.
ඒ වගේම පහළ මගේ බ්ලවුසේ උසින් මං අඟල් භාගයක් මේ විදිහට හැඩ කරගෙන තියෙනවා. දැන් අපිට අවශ්‍ය වෙන අපේ බ්ලවුස් එකට අදාළ පිටුපස කොටස නිර්මාණය කරගන්න. ඉතින් මෙතනදී මම මේ විදිහට අඟලක් පමණ උඩින් තියලා ඊට පස්සේ මගේ උරහිස පළල මම ලකුණු කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මම මේ විදිහට කොලේ පොඩ්ඩක් වෙන් කරගත්තා. එතකොට මට ඔයාලට පැහැදිලිව පෙන්වන්න පුළුවන් ලං කරලා. ඉතින් මේ තියෙන්නේ මගේ උරහිස රේඛාව. ඊට පස්සේ මම මූලික අත්කර දක්වා උස රේඛාව ලකුණු කරගත්තා. මූලික අත්කර දක්වා උස මං අඟල් 7ක් අරගෙන තියෙනවා. ඊට පස්සේ ඔයාලට ඔයාලගේ ඉන උස ලකුණු කරගන්න පුළුවන්. බ්ලවුස් එකට අදාළ උසත් ලකුණු කරගත්තා. මම බ්ලවුස් එකේ උස සඳහා අඟල් 19ක් අරන් තියෙනවා. ඉතින් මේ උරහිස මුදුන රේඛාව මම ලකුණු කරගන්නවා මගේ මූලික කරපාලල. එතනින් මම අඟලක් ඉහළට උස්සලා තියෙනවා. ඊට පස්සේ උරහිස රේඛාව මම ලකුණු කරගත්තා. මගේ උරහිස දෙකට බෙදලා එතන සිට මම අඟල් භාගයක් උස්සගත්තා. ඊට පස්සේ මම මේ පිටුපස හරස් පිනුම රේඛාවේ ලකුණු කරගන්නවා. මගේ පිටුපස හරස් මිනුම ඔයාලට මේ රේඛාව හරියටම මිමි ගන්න දන්නේ නැත්නම් ඔයාලගේ උරහිස පල්ල දෙකට බෙදලා ඒ සංඛ්‍යාව ලකුණු කරගන්න පුළුවන් පිටුපස සඳහා. ඉදිරිපස් සඳහා ඉදිරිපස් හරස් මිනුම ලකුණු කිරීමේදී ඔයාලට පුළුවන් උරහිස පල්ල දෙකට බෙදලා ඒකෙන් අඟල් භාගයක් අඩු කරලා ඉදිරිපස් හරස් මිනුම ලකුණු කරගන්න. ඉතින් මේ විදිහට පිටිපස්සේ උරහිසනුත් මම අඟල් භාගයක් අඩු කරගත්තා. කරපළලනුත් මම අඟලක් වැඩි කරගත්තා. ඒ වගේම පිටිපස කර ගැඹුරුනුත් අඟලක් වැඩි කරගත්තා. එතකොට පිටිපස කර ගැඹුරයි පළලයි මං අඟලකින් වැඩි කරගෙන තියෙනවා. ඊට පස්සේ මම මේ විදිහට ඉන ඩාට් එක ලකුණු කරගන්නවා පිටිපස්සට. ඉතින් මං ඔයාලට කිව්වා ඔයාලට කැමති නම් ඉන ඩාට් එක මහ ගන්න පුළුවන්. ඉතින් මං පිටිපස්සේ ඉන ලකුණු කෙරුවෙත් ඉනට අඟල් දෙකක් බුරුලක් දීලා ඒක හතරට බෙදලා ඉන ඩාට් එකක් දීලා තමයි මම ඉන ඩාට් එක ලකුණු කෙරුවේ. එතකොට ඉන ඩාට් එකේ පළල වෙනවා මගේ පිටිපස්සේ අඟල් 1ක්. ඊට පස්සේ ඔයාලට අදාළ අත්කට මේ විදිහට මැන ගන්න ඕන. ශරීරයෙන් මැනගත්න අත්කට නෙමෙයි පතුරුමෙන් මැන ගන්න අත්කට. ඊට පස්සේ මේ දෙක ඔක්කොම එකතු කරලා ඔයාලට පුළුවන් ඒක හතරෙන් බෙදලා එකෙන් අඟල් භාගයක් අඩු කරලා ක්‍රාවුන් උස හොයා ගන්න. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය කරන අත දිග ලකුණු කරලා ඊට පස්සේ මේ රෆල් කොටසටත් අවශ්‍ය කරන උස ලකුණු කරලා රෆල් කොටස හදා ගන්න පුළුවන්. ඉතින් හරියම පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන් බ්ලවුස් එකක්. ඉතින් මේකට පතුරුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. රෙද්ද මත තියලා වුණත් ඔයාලට පහසුවෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මගේ ඔන්ලයින් ක්ලාසස් වලට ඔයාලට සම්බන්ධ වුණොත් පතුරුම සහිතව සහ රහිතව දෙකම ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් සමහර මෝස් වලට ඇත්තටම අපිට අවශ්‍ය වෙන්නේ නැහැ පතුරුමක්. සමහර මෝස් වලට අපිට අනිවාර්යයෙන්ම පතුරුමක් පාවිච්චි කරන්න වෙනවා. ඉතින් මේ විදිහට මම අත් කොටස හදා ගන්නවා. අතේ දිග විදිහට ඔයාලට සාමාන්‍යයෙන් අඟල් 10ක් පමණ ගන්න පුළුවන් මේ මොස්සරේට අනුව. ඉතින් මම මේ විදිහට මගේ අත් කොටස නිර්මාණය කරන්න මගේ අත මං හදාගත්ත කොටසට අඟල් භාගයක් මුලින් ඉහළින් ලකුණු කරලා ඊට පස්සේ පහළනුත් මම අඟල් භාගයක් ගත්ත. හැබැයි ඔයාලා පිටුපසට ගන්නකොට ගැඹුරු ලකුණු කරනකොට අඟල් භාගයක් ගන්න එපා. මේ විදිහට මට අවශ්‍ය කරන රෆල් එක හදා ගන්න මම යනවා. මං අඟල් 2මාරක විතර කොටසක් මේ විදිහට අයින් කරගත්තා. ඉතින් මතක තියාගන්න මම මේ බ්ලොක්ස් ටික ඔක්කොම හදන්නේ සෙන්ටිමීටර වලින්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ මිමි ටික ඉන්චස් වලින් හදන්න. ඉතින් මම මේ විදිහට මුලින් පිටිපස්ස තමයි අත කපා ගත්තේ. මම ඊට පස්සේ පිටිපස්ස මේ විදිහට අයින් කරගත්තට පස්සේ ඉදිරිපස්ස අරඟල් භාගයම කපලා අයින් කරනවා. ඉතින් මේ විදිහට හදාගත්ත අත් කොටසට අවශ්‍ය කරන රබල් කොටස ඔයාලා හදාගන්න මෙන්න මේ විදිහට. මේක ඔයාලා වෙන්න ඕනසේ මේ විදිහට කොටස් කිහිපයකට කපාගෙන රෙද්ද මත තියලා එකපාර ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී
කොළ ආධාරයෙන් කරගන්න නිසා මම වෙනත් කොළයක් මත මේක තියලා ඔයාලට පෙන්වන්නම්. ඉතින් මේ ආකාරයට ඔයාලා අලවගෙන මේ කොටස ඔයාලට පුළුවන් මේකෙන් දෙකක් කපලා අත් දෙකටම පාවිච්චි කරන්න. ඉතින් ඔයාලා මැද නැම්මක් එක්කලා පාවිච්චි කරලා ඔයාලට මේක අත් දෙකටම එකවර කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තේරෙනවා හරියම ලේසි මෝස්තරයක්. ඉතින් මං හිතනවා ඔයාලා ගොඩක් දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් දාන්න, ෂෙයා කරන්න, ඒ වගේම ඔයාලගේ වටිනා කමෙන්ට්ස් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට ඔයාලට මහ ගන්නයි තියෙන්නේ.